රූපලාවන්‍ය ගාර 90%ක් වැහෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒට හේතුව තමයි මේ ෆොරින් ප්‍රොඩක්ට්ස් ලංකාවට ගේන එක తాවකාලිකව අත්හිටු වෙලා තියෙනවා. නමුත් ශීඝ්‍රයෙන් මේක අයින් කර යුතුයි කියන තැන තමයි අපි ඉන්නේ. අපේ සේවක සේවිකාවන් ලක්ෂ 4000ක් කියන්නේ සෙල්ලමක් නෙමෙයි. අපිට අඩු කරන්න වෙනවා අපේ සලොන්ස් වල ඉන්න සේවක සේවිකාවන්ව මෙහෙම ගියෝ. තාමත්ම ශීඝ්‍රයෙන් මිල අධික කරලා තියෙනවා. එකට 6-7 ගුණයක්. එවැනි දෙයක් ලංකාවේ හදන්නෙත් නැත්නම් ගුණාත්මක භාවයෙන් යුතු ප්‍රොඩක්ට්ස් උත් නැත්නම් අපිට සලොන්ස් වහන්න තමයි වෙන්නේ. මොකද මාස 6න් 6ට අපි උපකරණ අලුත් කරන්න ඕනේ. ක්වොලිටි සර්විස් එකක් දෙන්න අපිට ක්වොලිටි ප්‍රොඩක්ට්ස් ඕනේ. සමහර ප්‍රොඩක්ට්ස් මාසෙන් ඉවර වෙනවා. එතකොට මේ ශේෂ්ත්‍රය එතනින්ම කඩා වැටෙනවා.